හීනයක් තරම් මේ සොඳුරු යෞවනය සතුටින් විඳිනවා හැරෙන්නට සෝත අවුල් ලං කරගන්නේ ඇයි අපි? ඉස්සර බැඳි පෙම තවමත් සිත්වල සුවඳක් වන විට සුමුදු වැල්ල සයුර මුමුණන පෙම් කතා පරදන ඔහුගේ ආදරණීය ගායනය සෝමසිරි මැදගෙදර. සඳයි තරුයි නිසංසලේ අහස බුදු වේලා. ඔබේ සෙනෙහස මට හිමි නොවුනත් මගතොටදී මා මුණ ගැහුනම මදහසක්වත් පාන්න. 70 දශකය තුළ යොවුන් සීන ලෝකයේදී ගී ගයා අප හා සිනාසුණු ඇය මේ මුළු රැයක් පුරා ලන් වී බැඳී ඉන්නේ ඇයගේ සදාතනික සුමියුරු ස්වරයත් සමගින්. මරියසෙල් ගුණතිලක. පහන් නොවන රැක ඇවිද යමුද රිදී නිම්නයේ මල් මල් සීන ලෝකයේ.